ආයුබෝවන් අදත් ඔයගොල්ලෝ සේරම සාදරයෙන් පිළිගන්නවා ටෙක්නෝ හෝම් එකේ YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද අලුතෙන් වෙන ෆිල්ම්ස් ලේසියෙන්ම තමන්ගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න කියලා. මම කලින් Netflix ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකෙන් පුළුවන් අපිට සල්ලි ගෙවන්න නැතුව online ෆිල්ම්ස් බලන්න. මම අද මේකෙන් කියලා දෙන්න යන්නේ කොහොමද මොබයිලේම අපේ ෆෝන් එකට ෆිල්ම්ස් ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ඒකට මම අද ගෙනලා තියෙනවා සුපිරි ඇප් එකක්. ඔයාලට මේක මේ පේන්න තියෙන ඇප් එක මේක තමයි Showbox මේක තමයි Showbox මේ ඇප් එක Play Store එකේ ගන්න නැහැ. හරි. තව පොඩි ඉල්ලීමක් තියෙනවා. මේ වීඩියෝ එක බලලා ඉවර වෙලා මාව subscribe කරලා ගන්න. හරි. එහෙනම් වැඩි කතා නැතුව අපි ඇප් එක කොහොමද වැඩ කරන්නේ කියලා කතා කරමු. හරි. මම ඇප් එක ඇතුළට යනවා දැන්. ඇතුළට ගියාම ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන්. මෙතන උඩ මෙතනින් ගියාම තියෙනවා trending තියෙන ටික තියෙනවා movies TV shows එහෙම තියෙනවා. අපි movies වලට යමු. movies වලට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් දැන්ට අවිලා තියෙන අලුත්ම වගේ ෆිල්ම්ස් මෙතන තියෙනවා. ගොඩක් තව පාට ගොඩක් තියෙනවා. හරි අපි දැන් බලමු මෙතන එක ඩවුන්ලෝඩ් කරගන්න කොහොමද කියලා. අපි Avengers ඩවුන්ලෝඩ් කරන්න. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඊතලයක් තියෙනවා. මේ ඊතලේ ක්ලික් කරපුවාම ඇතුළට ගියාම torrents කියලා තියෙනවා. මේ torrents එක ක්ලික් කරපුවම ඔයාලට පුළුවන් බලා ගන්න මෙන්න මෙතන අපිට HD resolution එකෙන් මෙතන ඩවුන්ලෝඩ් කරන්න තියෙනවා. වෙන ෆිල්ම්ස් වලට ගියාම මුගක් වෙලාවට මෙතන තව අපිට එක මේ sizes වලින් එක quality වලින් අපිට බලා ගන්න පුළුවන්. මේකේ තියෙන මේක විතරයි. මම ඔයාලට උදාහරණයක් විදිහට පෙන්නන්නම් වෙන එකක්. කැප්ටන් මාවල් වගේ තෝරගමු. හරි මේක ඉතල ගියාම torrents අන්න ඔයාලට බලා ගන්න පුළුවන්. එක quality වලින් එක විදිහට එක size වලින් තියෙනවා. මෙතනින් පස්සේ වලට කරන්න තියෙන්නේ මම උදාහරණයක් විදිහට පෙන්නන්නම් ඔයාලට. අපි මේ 863.5 කියන එක තෝරගමු. මේක ඔයාලට එතන ටික් කරන්න විතරයි තියෙන්නේ. එතකොට මෙතන ආව මැසේජ් එක download list එකට add වුණා කියලා. download list එක තියෙන්නේ මෙතන බැක් වුණාට පස්සේ මෙතන මේ ඉර කෑලි තුන උඩ ක්ලික් කරලා පස්සේ එතන තියෙනවා downloads කියලා යට. මේකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් ඔන්න ෆිල්ම් එක ඩවුන්ලෝඩ් වෙනවා. ඔයාලගේ තියෙන සිග්නල් කියන්නේ ඔයාලගේ network එකේ තියෙන ස්පීඩ් එක අනුව ඔයාලගේ රවුටර් එකේ තියෙන ස්පීඩ් එක අනුව මේක ඉතින් ඩවුන්ලෝඩ් වෙන වෙලාව මේ වෙනවා. කොහොම නමුත් ෆිල්ම් එක ඩවුන්ලෝඩ් වෙනවා. එච්චරයි මේ ඇප් එක ගැන ඉතින් කියන්න තියෙන්නේ. එහෙනම් අද මම ඔයාලට ගෙනාවා සුපිරි ඇප් එකක්. මේ වීඩියෝ වටිනවා කියලා හිතනවා නම් ලයික් කරන්න, යාළුවන්ට බලන්න ෂෙයා කරන්න, මොනවා හරි අඩුපාඩු තියෙනවා නම් කමෙන්ට් කරන්න. හොඳ නරක ඕන දෙයක් මතක තුමා subscribe කරලා යන්න. එතකොට ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එක ගෙන්න ගන්න. මගේ වීඩියෝ එක නරඹුවට ස්තුතියි. ඔයාලා හැමෝටම සුබ දවසක්.